right cryptocurrency video series එකේ 6 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරමු අපිට cryptocurrency trade කරන්න එහෙම නැත්නම් cryptocurrencies buy කරන්න sell කරන්න අවශ්‍ය වෙන මේ USDT අපි කොහොමද අපේ මේ හදාගත්ත Binance account එකට deposit කරගන්නේ කියලා. ඉතින් මේ වෙනකොට සමහර විට හැමෝම දන්නවා ඇති ලංකාවේ banks වලින් එහෙම නැත්නම් cards වලින් අපිට directly මේ cryptocurrency exchange වලට US dollar deposit කරන්න බෑ. ඉතින් cryptocurrency exchange වලට විතරක් නෙවෙයි ඕනම ට්‍රේඩින් කැටගරි එකකට forex උනත් binary options උනත් මේ කිසිම ට්‍රේඩින් කැටගරි එකකට ලංකාවේ banks වලින් credit debit cards වලින් අපිට directly US dollar deposit කරන්න බෑ. ඉතින් විශේෂයෙන් cryptocurrency exchange වලට කොහොමද බෑ. ඉතින් එහෙම පුළුවන් වුණා නම් අපිට ඒ option එකත් මෙතන බලා ගන්න පුළුවන්. bank deposit තියෙනවා, credit debit card deposit තියෙනවා. කොහොම වුණත් අපිට ලංකාවේ cards වලින් banks වලින් මේක කරන්න බෑ. ඉතින් මේ cryptocurrency exchange වලට deposit කරන එක පිළිබඳව ලංකාවේ විතරක් නෙමෙයි සමහර රටවල් වලත් පොඩි limitations තියෙනවා. හැම රටකම නෙමෙයි සමහර රටවල් වල පොඩි limitations තියෙනවා. ඉතින් ඒක නිසා මේ Binance එකේ තවත් option එකක් අපිට දීලා තියෙනවා මේ buy crypto කියන area එකේම P2P trading කියලා. මම මේ P2P trading කියන්නේ මොකක්ද කියන එක ගැන පොඩ්ඩක් කියලා ඉන්නම්. P2P කියලා කියන්නේ peer to peer කියන එක. ඒ කියන්නේ මේකෙදි පුළුවන් වෙනත් කෙනෙක්ගේ Binance account එකකින් තවත් කෙනෙක්ගේ Binance account එකකට directly transfer කරන්න USDT හරි එහෙම නැත්නම් ඕනම cryptocurrency එකක් අපිට transfer කරගන්න පුළුවන්. එතකොට P2P trading කියන platform එක ඇවිල්ලා මේ විදිහට USDT තියෙන කට්ටියව හොයාගන්න පුළුවන් තැන. හරියට නිකන් පොලක් වගේ. ඒ කියන්නේ මෙතන පුළුවන් කෙනෙක්ට මං ගාව මෙච්චර USDT ප්‍රමාණයක් තියෙනවා. මේ USDT එකක් මම මෙච්චර ගාණකට විකුණනවා කියලා හරියට ඇඩ් එකක් දාන්න. එතකොට අපිට මේ වගේ කෙනෙක් තෝරගෙන අදාළ කෙනාට සල්ලි දීලා අපිට අපේ Binance account එකට එයාගේ USDT transfer කරගන්න පුළුවන්. ඉතින් අපි මේක තවදුරටත් පැහැදිලි කරගමු. මේ P2P trading platform එකටම ගිහිල්ලා මේ buy crypto කියන area එකේ P2P platform එකට යන්න. එතකොට මේ P2P trading platform එක ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලා මේ page එකට එනකොට සමහර විට fiat currencies වල වෙන රටක currency එකක් select වෙලා තියෙන පුළුවන් US dollar එක වගේ. ඉතින් ඒක change කරගන්න LKR වලට. එතකොට අපිට filter වෙලා එනවා රුපියල් වලින් ගණන්දුන කරන්න පුළුවන් කැමති කට්ටිය. ඒ කියන්නේ රුපියල් දුන්නාම USDT දෙන අයව අපිට මේක ෆිල්ටර් වෙලා එනවා. සරලවම කියනවා ලංකාවේ USDT ගණන්දුන කරන්න පුළුවන් USDT sellers තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකේ platform එකේ අපිට ගන්න පුළුවන් cryptocurrencies කීපයක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. USDT ගන්න පුළුවන්, BTC, BUSD, BNB වගේ cryptocurrencies කීපයක්ම අපිට මෙතනදී buy කරන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් හැමෝම ගන්න USDT නිසා. ඉතින් අපි මෙතන USDT select කරලා බලමු. දැන් මේ ඉන්න හැමෝම USDT sell කරන sellersලා. අපිට මේ ඕනම කෙනෙක්ගෙන් USDT buy කරගන්න පුළුවන්. right? එතකොට මෙතන ඔයාලට price එක පේනවා මේ වෙලාවේ USDT එකක් 379ක් 380ක් අතර ගාණක් යන්නේ. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඒ අදාළ කෙනා ගාව USDT මේ වෙලාවේ කොච්චරක් එයාගේ Binance account එකේ තියෙනවද? එතකොට කොච්චර limit එකක් තියෙනවද? ඒ කියන්නේ රුපියල් වලින් තමයි මේ තියෙන limit එක. ඒ කියන්නේ රුපියල් මෙයාගෙන් අපි USDT ගන්නවා නම් රුපියල් වලින් අඩුම ගානේ 62500කවත් ගන්න ඕනේ. එතකොට එක එක්කෙනාගෙන් එක එක්කෙනාට ඒ ගන්න limit එක වෙනස් වෙනවා. right? එතකොට දැන් අපි මේ වගේ කෙනෙක් ගාවට ගිහලා මේකේ වෙන්නේ මොකක්ද කියලා පොඩ්ඩක් බලමු. මේකේ වෙන්නේ අපි මේ buy USDT වලට ගියාට පස්සේ යාට order එකක් දැම්මට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලම එයාගේ අදාළ කෙනාගේ සෙලර්ගේ බැංක් account එකට ඒ USDT වලට අදාළ රුපියල් ප්‍රමාණය එයාගේ අදාළ බැංක් එකට transfer කරන එක. ඊට පස්සේ අපි එයාට transaction එකේ proof දුන්නාට පස්සේ කියන්නේ transaction එකේ screenshot එකක් එයාට යවුවට පස්සේ එයා කරන්නේ එයාගේ Binance account එකෙන් ඔයාගේ අදාළ USDT ප්‍රමාණය ඔයාගේ Binance account එකට release කරන එකයි. ඉතින් මේකෙදි වෙන්නේ අපි මෙන්න මේ කෙනා ගාවට ගිහලා පොඩ්ඩක් බලමු. buy USDT වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කොච්චරක් මට USDT අවශ්‍යද කියලා මෙතන දාන්න පුළුවන්. දැන් එතකොට මෙයාගේ limitation එක අඩුම තරමේ minimum රුපියල් 10000ක USDT. හිතන්න දැන් මම මෙතන USDT 100ක් දැම්ම කියලා. එතකොට මම 37980ක් මෙයාගේ bank account එකට transfer කරන්න ඕනේ. දැන් එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙයාගේ මේ වෙලාවේ available ප්‍රමාණය USDT මෙයාගේ account එකේ දෙනවා 1370ක්. ඒකෙන් $USDT 100ක් තමයි මම ගන්න යන්නේ. එතකොට මෙයා මේක sell කරන්නේ එක USDT එකක් 379.80කට. එතකොට ඒත් එක්කම මෙයාගේ terms and conditions මෙතන දාලා තිනවා.
කොයි විදිහට මේක process එක වෙන්න ඕනේ ඒත් එක මෙයාගේ phone number එකක් දාලා තියෙනවා WhatsApp කරන්න පුළුවන් ගොඩක් අයගේ phone number සහ මේ වගේ terms and conditions විස්තර දාලා තියෙනවා කොහොම වුණත් ඊළඟ page එකේදී එයාගේ විස්තර එනවා දැන් මෙතනදී buy USDT කරාට පස්සේ ඇත්තටම මෙයාට order එකක් යනවා right මෙයාට order එකක් යනවා ඉතින් එතකොට ඒ order එක වැඩ කරන්නේ විනාඩි 15ක ප්‍රමාණයක් විනාඩි 15ක කාලයක් තමයි මේ order එක active වෙලා තියෙන්නේ ඒ විනාඩි 15 ඇතුළත ඒ රුපියල් ප්‍රමාණය transfer කරලා ඔයාට තියෙන්නේ ඒ transfer කරපු proof එකේ screenshot එකක් මෙයාට දාන්න. ඉතින් ඊළඟ page එකේදී ඔයාට මේ seller එක chat කරන්න පුළුවන්. එහෙම නැත්නම් කොහොමද ඔයාට phone number එක හම්බ වෙනවා. එහෙම විදිහට දාන්න පුළුවන්. එහෙම දැම්මට පස්සේ මෙයා එයාගේ account එකෙන් USDT එක release කරනවා. right? ඉතින් මේක තමයි සරල වෙන්නේ අපි USDT buy කරනකොට. ඉතින් මේ විදිහට තමයි අපි P2P එක හරහා අපේ account එකට Binance account එකට USDT අපි buy කරගන්නේ. ඉතින් අපි පොඩක් බලමු කොහොමද අපි හොඳ seller කෙනෙක්ව තෝරගන්නේ කියලා. අපි මොකද ඒකත් දැනගෙන ඉන්න එපායි. ඉතින් මෙතන අපිට trusted seller කෙනෙක් කියන්නේ අපි කවදාවත් දැකලා නැති අඳුර නැති කෙනෙක්ට තමයි අපි බැංක් එකකින් යාට සල්ලි දාන්න යන්නේ. ඉතින් ඒ විදිහට trusted seller කෙනෙක් අපි පොඩක් අඳුරගන්නේ. ඉතින් එයා කරලා තියෙන orders ගන්න. එයා කොච්චරක් මේ P2P එක කරා තවත් කට්ටියක ගනුදෙනු කරලා තියෙනවද? ඒකේ conversion rate එක කොහොමද? ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙයා orders 1544ක් කරලා තිනවා. completion එක 99ක් තියෙනවා. ඉතින් ඒ විදිහට මෙතන orders මේ කෙනා 200 ගාණක් කරලා තිනවා. completion rate එක 100% තියෙනවා. ඒ විදිහට orders වැඩි ප්‍රමාණයක් කරලා තියෙන ඊට පස්සේ completion rate එක හොඳ ප්‍රමාණයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් එයා ගොඩක් දුරට trusted ඒ වගේ කෙනකින් අපිට විශ්වාසයෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට බලාගෙන බලන්න දැන් මෙතන මේ verified icon එකක් තියෙනවා. ඉතින් මෙයා මෙතන verified merchant කෙනෙක් විදිහට register වෙලා ඉන්නේ. ඉතින් එහෙම කෙනකින් ගන්න එකෙන් තවත් අපිට විශ්වාසය තියෙනවා. මොකද හේතුව එයා P2P seller කෙනෙක්ම තමයි. P2P එකේම තවත් අයට USDT sell කරන කට්ටිය තමයි මෙතන ඉන්නේ. ඒ වගේ මේ විදිහේ verified merchant කෙනෙක්ගෙන් ගන්න එකත් අපිට විශ්වාසය දෙනවා. ඉතින් ඔයාලට බලාගෙන පුළුවන් මෙතන මේ verified merchant කෙනෙක් මෙයාගේ completion rate එක 100%යි. එතකොට orders කරලා තියෙනවා 3400 ගාණක්. ඉතින් ඒ වගේ කෙනකින් අපිට බය නැතුව මේ USDT ගන්න පුළුවන්. ඒත් එක ඔයාලට බලාගෙන පුළුවන් මෙතන මේ කෙනාගේ අපිට රුපියල් 6500 ඉඳලා අපිට අඩු ලිමිට් එකක ඉඳලා වැඩි ප්‍රමාණයක් USDT ගන්න පුළුවන්. ඉතින් trusted කෙනෙක්ගෙන් අපිට මේ විදිහට USDT ගන්න පුළුවන්. ඉතින් USDT අපිට ගන්න විතරක් නෙමෙයි අපිට අපේ තියෙන USDT මෙතන sell කරන්නත් කට්ටිය ඉනවා. ඒ කියන්නේ අපේ USDT ගන්නත් කට්ටිය මෙතන ඉන්නේ. එතකොට ඔයාලට බලාගන්න පුළුවන් මෙතන USDT එකක් 378ක වගේ ප්‍රමාණයක් යන්නේ අපි sell කරනකොට. ඒ කියන්නේ අපි තව කෙනෙක්ට දෙනකොට තරමක රුපියලක දෙකක වගේ අඩු ඩිෆරන්ස් එකක් තියෙනවා. අපි buy කරනකොට රුපියල් දෙකක වගේ වැඩි එකක් තියෙනවා. right? ඉතින් අපිට buy කරන්නත් පුළුවන් USDT ඒත් එකම අපිට අපේ තියෙන USDT මේ හරහා sell කරන්නත් පුළුවන්. sell කරනකොටත් වෙන process එක එකමයි. අදාළ කෙනා ඔයාගේ බැංක් එකට රුපියල් එවනවා. ඔයාට කරන්න තියෙන්නේ USDT අදාළ කෙනාගේ Binance account එකට transfer කරන්න. ඉතින් තව දෙයක් මෙතනදී කියන්න තියෙනවා. ඔයා USDT buy කරාට පස්සේ තවත් කෙනෙක්ගෙන් USDT buy කරාට පස්සේ මේ USDT ටික ඔයාගේ wallet එකේ මෙන්න මේ funding wallet එකට තමයි transfer වෙන්නේ. right? ඉතින් ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මේ funding wallet එකට ගිහිල්ලා funding wallet එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලාගන්න පුළුවන්. ඉතින් transfer කරගන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයාගේ funding wallet එක නම් මෙතන from funding දැන් ඔයාගේ funding wallet එකේ තියෙන්නේ. එහෙනම් from funding wallet to fiat and spot කියන wallet එකට ඉස්සෙල්ලාම transfer කරගන්න ඕනේ අපිට cryptocurrency trade කරන්න නම්. right? ඊට පස්සේ තමයි අපිට cryptocurrency trade කරන්න මේ buy කරන sell කරන දේවල් ටික කරන්න පුළුවන් වෙන්නේ. right? ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති ඔයගලන්ට P2P කියන්නේ මොකක්ද කොහොමද මේකෙන් buy කරන්නේ ඊට පස්සේ sell කරන්නේ කියන එක ගැන ඔයගලන්ට idea එකක් ඇති. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් comment එකක් දාන්න comment section එකේ. ඊළඟට තියෙන්නේ අපිට මේ Binance platform එක හරහා cryptocurrency trade කරන විදිහ ගැන ඉගෙන ගන්න. buy කරන්නේ කොහොමද, sell කරන්නේ කොහොමද, කොයි වගේ තැන්වලද අපි buy කරන්නේ, sell කරන්නේ මේ වගේ දේවල් ගැන. ඉතින් අපි ඊළඟ වීඩියෝස් වලදී ඒ ගැන කතා කරමු. අපි එහෙනම් අපි යමු අපේ ඊළඟ වීඩියෝ එකට.